ආයිබෝන් අද TCG කරා YouTube channel එකට අව සාදරයෙන් පිළිගන්නවත් එක්කම channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් මම හැමතිස්සෙම අපිත් එක්ක එකතු වෙන්න කියලා කියන්නේ මොකද වාහන වලට ආදරය කරන ඔයාට වාහන ගැන දැනගන්න කැමති ඔයාට අපේ channel එකෙන් ගොඩක් videos වලට වැදගත් වෙන හින්දා. ඉතින් වාහන modify වෙන විදිහ, වාහන repair කරන හැටි, වාහන accident වුණා මේ accident එක සම්පූර්ණයෙන්ම repair කරන හැටි, ඉතින් වාහන පාරේ නැවතුනම අපි මොනවද කරන්නේ? අපි වාහනේ හදාගෙන යන්නේ කොහොමද අතරමං වෙන්නේ නැතුව. ඉතින් ඒ ගැන සහ මේ මම දැන් කරනා වගේ videos ගොඩාක් අපේ YouTube channel එකෙන් ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙන නිසා subscribe කරලා අපිත් එක්ක අනිවාර්යෙන් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් අද මම කතා කරන්නේ ගොඩාක් අපේ ලංකාවේ මිනිස්සුන්ට වැදගත් වෙන වීඩියෝ එකක්. මොකද අපේ ලංකාවේ ගොඩාක් මිනිස්සු වාහන ගන්නේ ෆිනෑන්ස් කරලා. ඉතින් ඒ ෆිනෑන්ස් කරලා ගන්න වාහන සමහර කට්ටිය ගෙවා ගන්න බැරුව ෆිනෑන්ස් එකකින් උස්සන් යනවා. නැත්නම් සමහර කට්ටිය අසරණ වෙලා සල්ලි නැති වෙලා මුළු පවුල් ජීවිතේම කඩා වැටෙනවා. ඉතින් වගේ ගොඩක් කරුණු ලංකාවේ හැමතිස්සෙම වෙන හින්දා මම හිතුවා මේ ගැන ගැඹුරෙන් කතා කරන්න. ඉතින් ගොඩක් චුට්ටක් වෙලා මට යනවා මේ ගැන කතා කරන්න. ඉතින් වීඩියෝ එක චුට්ටක් දිගයි. ඉතින් කැමති කට්ටිය අහන් ඉන්න. ඔයා ෆිනෑන්ස් දාලා වාහනයක් ගන්න ඉන්න නම් ඔයාට ගොඩක් මේ වීඩියෝ එක වැදගත්. ඉතින් අහන් ඉන්න කැමති කට්ටිය අපිත් එක්ක එකතු වෙලා මේ වීඩියෝ එක සම්පූර්ණ ඉවරනකම මේ කරුණු ගැන චුට්ටක් ඔයා අවධානය දෙන්න. වා ෆිනෑන්ස් කරලා වාහනයක් ගන්න ඉන්න කෙනෙක් නම්. ඉතින් මං කියන්න යන්නේ මෙහෙමයි. ෆිනෑන්ස් කරලා වාහන ගන්න එකේ අපි දැන් හිතමුකෝ දැන් ඔයා ජොබ් එකකට යනවා. ඔයා ජොබ් එකට ගිහිල්ලා මාස 3ක් 4ක් 5ක් අපි දුන්න 6ක් වැඩ වෙනකම් වැඩ කරනවා කියලා. ඔයා කීය හරි එකතු කරලා චූටි ගාණක් හදාගෙන අපි හිතමු චූටි ගාණක් අපිට ජොබ් එකට ගිහපු ගමන් ලොකු වැඩි හම්බෙන්නේ නැහැ නේ. පොඩි ගාණක් හදලා ඔයා හිතනවා දැන් සල්ලි අතේ තියනවා මං ගන්නවා වාහනයක්. ඉතින් ඒක තමයි අපිට මුලින්ම එන සිතුවිල්ල. මං කියන්නේ එහෙම කරන්න එපා. එහෙම කරලා ෆිනෑන්ස් දාලා චූටි ගාණක් අතේ තියාගෙන වාහන ගන්න එපා. මොකද ඔයාගේ රස්සාව වලට ෂුවරුත් නැහැ. ෆිනෑන්ස් දාලා වාහනේ ෆිනෑන්ස් ගෙවා ගන්න පුළුවන්ද කියන එකත් ඔයාලට ෂුවර් නැති හින්දා ගොඩක් කට්ටිය අපේ ලංකාවේ අය එහෙම කරන නිසායි මම කිව්වේ මාස 5ක් 6ක් නම් ගිහිල්ලා වාහනයක් ගැන හිතන්න එපා. ඒතකම් ඔයා පොඩ්ඩක් ස්ථාවරණකම් ඉන්න. දෙවෙනි කාරණාව තමයි සල්ලි ටිකක් අතේ තියාගෙන වාහනයක් ගන්න යනවා. ඔය තුමා ලක්ෂ 2ක් ලක්ෂයක් ලක්ෂ 3ක් විතර අතේ තියාගෙන ඔයා ලක්ෂ 30 40 වාහනයක් ගන්නවා හීන දකින්නවා නම් මං කියන්නේ ඒකත් කරන්න එපා කියන එක. අනිත් කාරණාව තමයි මම මේ කරුණ වලට අමතරව ලොකු කරුණු ටිකක් කතා කරනවා. මම හොයාගත්ත කරුණුත් එක්ක මම මේ මුලින්ම චුටි දේවල් ටිකක් තමයි ඔයගලන්ට කතා කරන්නේ. අනිත් එක තමයි අවුරුදු 2ක් 3ක් වාසල්ලි එකතු කරලා ඔයා ලක්ෂයක් ලක්ෂ 2ක් ඒ වගේ හිතමුකෝ ඒ ගාණක් පොඩි ගාණක් එකතු කරලා ලක්ෂ 5ක් වෙනකම් වගේ පිටිමු අවුරුදු 3ක් යනකම් 2ක් යනකම් එකතු කරලා දෙනවා කියලා. ඒ ගාණ පොඩි ගාණක් එකතු කරලා ඔයා ඒත් ලක්ෂ 30 40 50 වාහනයක් ගන්න යනවා නම් අතිමුකෝ ලක්ෂ 20ටත් වැඩි උඩින් වාහනයක් ගන්න යනවා නම් ඒ ගැන චුට්ටක් සැලකිලිමත් වෙන්න වෙනවා. මෙහෙමයි සමහරලාට ඔයාලා ලක්ෂ 5ක් එකක් කරලා ඔයාලට ලක්ෂ 10 ලක්ෂ 14 වාහනයක් ගන්න පුළුවන් නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. මොකද ඔයා එතකොට ඒ වාහනේ වටිනාකමින් 150ක් විතර එකතු කරලා නම් ඒ විද්දුවා ගන්න ඉන්න වාහනේ එතකොට ප්‍රශ්නයක් නැහැ. මං කියන්නේ දැන් ඔයා හිතමු ලක්ෂ 5ක් විතර එකක් ගුණනවා ලක්ෂ 35 මේ 40 වාහනයක් ගන්න යනවා නම් ඒක කරන්න එපා ෆිනෑන්ස් දාලා. ඔයා අන්තරම එරෙනවා. ඒක තමයි වචනේ. ඇත්තටම එරෙනවා. ගොඩක් කට්ටිය ඒක තමයි මේ වැරද්ද ගන්න තැන. පොඩි ගාණක් එකතුලා ෆිනෑන්ස් ගොඩක් දාලා අන්තිමේ පොලියත් එක ගෙවනවා. අන්තිමේ වාහනයටත් වැඩි ගාණක් ඔයා ගෙවලා. ඉතින් අහන් ඉන්න පොච්චුට්ටක් මේ වීඩියෝ එක වෙනකම් මේ කරුණු ටික වාට වැදගත් වෙන හින්දා මම කතා කරන්නම් ඉස්සරහට වැදගත්ම කරුණු ටික මම චූටි කරුණු ටිකක් තමයි මුලින්ම කියාගෙන යන්නේ. අනිත් එක තමයි ඔයා පඩිය 30000ක් 40000ක් ගන්න කෙනෙක් නම් ගොඩක් ලංකාවට බහුතරයක් සාමාන්‍යයෙන් අපි 30000ක් 40000ක් තමයි ඒ ගාන මට්ටම තමයි බහුතරයක් මධ්‍යස්ථය පඩිය විදියට මාසේ ගන්නෙ. ඒ වගේ කෙනෙක් නම් ඔයා වාහනයක් ගන්න එක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න වෙනවා. 30000ක 40000ක පඩියක් අරගෙන ඔයාට පෞල් ජීවිතයත් ගත කරගෙන එක්ක ඔයා බැඳලා නැත්නම් බැඳලා නැතුවා තරුණයෙක් නම් ඉතින් ඔයාට පුළුවන් ද 30000ක 40000ක පඩිය අරගෙන ඔයාට පුළුවන් ද ලොකු වාහනයකුත් අරගෙන කීයක් කර එකතු කරනවාට ජීවිත ගමන හදා ගන්න පුළුවන් නම් ඒ ගැන චුට්ටක් ඔයා මම මේ කියන කරුණු පස්සේ මම ඉස්සරහට කියන කරුණුත් එක්ක සංසන්දනය කරලා හිතන්න. ඉතින් මෙහෙමයි. ඔයා පොඩි ගණන් දාලා වාහන අරගෙන අන්තිමට වෙන්නේ ඇත්තටම ගොඩාක් මිනිස්සුන්ට වර්ධින එක. චූටි ගණන් මොකද ෆිනෑන්ස් කාර්යය තමයි ඒක හම්බ කරලා ඒගොල්ලන් තමයි දියුණු වෙන්නේ. ඒගොල්ලන් තමයි ඒගොල්ලන්ගේ ව්‍යාපාරය පුරුල් කරගන්න. ඔයාව සුද්ධ කරගෙන ඒගොල්ලෝ තමයි දියුණු වෙන්නේ. ඉතින් මෙහෙමයි ෆිනෑන්ස් කරන කට්ටියත් අපිට උදව්වක් තමයි කරන්නේ. අපේ හීනේ සැබෑ කරගන්න. ඉතින් අපි මේ හීනට යන්න අපි දුක් විඳලා හරියන්නේ නැහනේ. ඉතින් ඒකින්ද මේ කරුණු ගැන ඔයා අනිවාර්යෙන් අවධානය දෙන්න. මම මේ කියන කරුණු නැතත් ඔයාට පුළුවන් ඔයාටම හිතලා මට මේක කරන්න පුළුවන්ද කියන තැනට ඔයාට එන්න පුළුවන් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒකින්ද ඒ වගේ දේවල් ගැන චුට්ටක් හිතන්න. අනිත් කාරණාව තමයි මෙහෙමයි. දැන් ඔය ගොඩක් මිනිස්සු අඩු ගන්න සල්ලි දීලා ලොකු ලක්ෂ ගණන් ලක්ෂ 30 40 වාහන අරගෙන ඇත්තරම වරගත්ත මිනිස්සු ගොඩාක් ඉන්නවා අපේ රටේ.
මේ ළඟදීත් එහෙම සිද්ධියක් වාර්තා වුණා. ඒ මිනිස්සයා වාහනයක් අරගෙන එයාට ෆිනෑන්ස් එක ගෙවා ගන්නත් බෑ වාහනේ විකුණන්නත් කැමති නැහැ. මොකද වාහනේ වලට කැමතියි වාහනටත් කැමති. වාහනේ විකුණ ගන්නත් කැමති නැහැ. අන්තිමට එයා කියන්නේ එච්චරට මෙයා වැටිලා අන්තිමට මේ මිනිස්සයා සිය දිවි පවා හානි කරගත්තා. ඉතින් ඒ තත්ත්වෙට ඇත්තටම ඒගොල්ලන්ගේ ජීවිත ෆිනෑන්ස් දාලා අතරමං වුණොත් උන්හාම තමයි. ඉතින් ඒ ජීවිත හරිම අවුල් ඔළුවට බරක්. ඒකින් තමයි මම මේ ගැන පොඩ්ඩක් කරුණු කතා කරන්න යන්නේ. හරි මම කලින් කිව්ව කරුණු ටික චුට්ටක් ඔය පොඩි කරුණු ටිකක් තමයි මම කිව්වේ. මේක තමයි මම හොයාගත්ත කරුණු ටික. ඒකින්ද චුට්ටක් මේ ගැන හොඳට අවධානයක් දෙන්න ෆිනෑන්ස් එකක් දාන්න කලින්. ඔයා ගන්න වාහනේ හිතම වටිනාකම ඔයා ගන්න වාහනේ ලක්ෂ 30 වාහනයක් කියලා. ඒ ලක්ෂ 30න් ඔයා හදාගන්න මම මේ කියන කරුණු ටික. ඒ ගන්න ලක්ෂ 30ට ඔයාට පුළුවන් නම් ඒ ලක්ෂ 30න් ඔයාට 70ක් දාන්න පුළුවන් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊටු ටික ෆිනෑන්ස් කරලා වාහනයක් ගන්න. හැබැයි ඔයාට ඒ වාරික ගෙවා ගන්න පුළුවන්ද කියලා ඔයා චුට්ටක් ඒ ෆිනෑන්ස් කට්ටියත් එක්ක කතා කරලා වාරික වැටෙන ක්‍රමයට බලාගෙන. මොකද ඔයා 70ක් ඉස්සරහ වාහනයෙන් ඔයා අතින් දාන හින්දා ඒක ගොඩාක් ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි හරි විතිය 70 ෆිනෑන්ස් එකකින් ඔයාට අතින් දාගන්න පුළුවන් නම් ෆිනෑන්ස් නොකර ඊටු ටික ෆිනෑන්ස් කරලා ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට වාහනේ අරගෙන ඔයාට ඊටු ෆිනෑන්ස් වාරික ටික ගෙවාගෙන යන්න පුළුවන්. මං හිතනවා ඉතින් මේවා තමයි කරුණු. ඊළඟ කාරණාව තමයි ඔයා ගන්න වාහනේ 50%ක් ඔයාට දාන්න පුළුවන් නම්. ඒකත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක තියෙන්නේ 50%ක මට්ටමක තමයි හිර වෙන්නේ වලද නැද්ද කියන එක. මොකද එතකොට ඒකත් තියෙනවා ඔයාගේ අතේ. දැන් හිතමුකෝ ඔයා ලක්ෂ 30න් ඔයාට ලක්ෂ 15ක් දාගන්න පුළුවන් නම් 50%ක් කියන්නේ ලක්ෂ 15ක් ඔයාට අතින් දාගන්න පුළුවන් නම් ඉතුරුවට ඔයාට තියන්නේ ඉතුරු 15 ෆිනෑන්ස් කරලා පොලියත් එක චුට්ටක් ගෙවන්න. ඒතර ඔයා බලන්න අරගෙන ඒගොල්ලන්ට කතා කරලා වාරික මට්ටම. එතකොට ඔයාට වාරික ගාන ගෙවන්න දෙන ගාන අඩුයි. මොකද ඔයා 50%ක් මතින් ගෙවලා තියෙන හින්දා. ඉතින් ඒ ගැන හැමතිස්සෙම හිතන්න ඔයා බලන්න ඒගොල්ලන්ගේ පොලියත් එක්ක කොහොමද ගෙවන්න තියෙන්නේ කියලා ඒවා චුට්ටක් ඒගොල්ලන්ට කතා කරලා හැමතිස්සෙම බලන්න. මම කියන්නේ 50%ක් ඔයාට තින් දාන්න පුළුවන් වාහනයක් ගද්දි මම කියන්නේ වාහනේ ගන්න. ඉතින් ඒක පුළුවන්. ඒක ගෙවාගෙන යන්න පුළුවන් කියලා මම හිතනවා. ඒක තමයි මේ දැන් ලංකාවේ යන තත්ත්වයන් 50%ක් ගෙවන ගොඩාක් කට්ටියගේ වාහන ෆිනෑන්ස් කරලා ඉවර කර ගන්නවා ගොඩක් 50% අතින් දාපු කට්ටිය. ඊළඟ කාරණාව තමයි ඔයා ගන්න වාහනේ 30ක් ඔයාට දාන්න වෙනවා. ඒ කියන්නේ 30ක් තමයි ඔයාගේ අතේ සල්ලි තියෙන්නේ. ලක්ෂ ඔයා ගන්න 30 වාහනේ ඔයාගේ අතේ තියෙන්නේ. ඒ ගන්න 30 වාහනෙට වාගාව තියෙන්නේ ඒ වාහනේ වටිනාකම 30යි. ඒ වගේ තත්ත්වයක ඔයා ඉන්නවා නම් ඒ වගේ ලොකු වාහනයක් ගන්න යන්න එපා. නිකන් ඔයාගේ අතේ තියෙන ගාණ 90% 50ක් වටිනාකමක් තියෙන ඊට වැඩි 150ක වටිනාකමක් තියෙන වාහනයකට යන්න. ඉතින් ලොකු වටිනාකමක් මේ තියෙන වාහනවලට යන්න එපා. ඔයාගේ අතේ පොඩි ගාණක් තියාගෙන. ඉතින් මම කිව්වේ කලිනුත් කිව්වේ ලක්ෂ 30න් ඔයාට 100ට ලක්ෂ 30 වටිනාකම වාහනයෙන් 130යි ඔයාගේ අතේ තියෙන්නේ. ඊටු 170 ෆිනෑන්ස්. ඉතින් ඒක කරන්න එපා. ගොඩාක් වර්ධින තැනක් තමයි ඒක. ජීවිත අවුල් වෙනවා, ගෙවා ගන්න බැරි වෙනවා. මෙහෙමයි මේ කරුණ වලට මම කියන මේ කරුණ මේ මම හොයාගත්ත කරුණ ඒත් දැන් හිතමුකෝ මේක මේ කෙනාගෙන් කෙනාට වෙනස් වෙනවා. ගන්න ෆිනෑන්ස් දාලා ගන්න මේ වාහනේ තියෙනනේ ඒක දැන් මම කිව්වාගේ ලක්ෂ 30ක් නම් ඔයා දාන්නේ 130ක් නම්. හැබැයි ඔයා බලන්න ඒගොල්ලන්ට කතා කරලා වාරිකේ කොහොමද දෙන්නේ කියලා. ඒ වාරිකේ ඔයා කරන බිස්නස් එක අනුව හෝ ඔයා කරන රස්සාව අනුව හෝ ඔයා කරන මොකක් හෝ යම් දෙයක් මත වාට එන ආදායම ඒක ඒ වාරිකේ ගෙවාගෙන කිසිම ප්‍රශ්නයක් නැතුව යන්න පුළුවන් නම් ගන්න. හැබැයි ඒ 130 කියන ලොකු වටිනාකම් වලට ගිහිලා 130ක් දාලා වාහනයක් ෆිනෑන්ස් කරලා ගන්නවා කියන්නේ ගොඩාක් ලංකාවේ මිනිස්සුන්ට වර්ධින්නේ එතන. ඉතින් ගොඩාක් පොලියක් ගෙවන්න වෙන අවුරුදු ගණන් වහා ගෙවද්දි වැඩිපුරත් පොලිය ගෙවලා ෆිනෑන්ස් එකේ කට්ටියට වා හම්බ කරලා දෙනවා. එයා මහන්සි වෙලා ඒගොල්ලන්ට හම්බ කරලා දෙනවා. ඉතින් ඒක තමයි කිව්වේ චුට්ටක් ඒ ගැන හිතන්න. ඊළඟ තමයි ඩවුන් පේමන්ට් කරලා වාහන ගන්න යන්න එපා. ඒ ෆිනෑන්ස් වල තියෙන අවම ගාණ ගෙවලා වාහන ගන්න යන්න එපා. ඉතින් ඒක වර්ධිනවා ගොඩාක්. ඒ තැන්වල ගොඩාක් වාට ගමනකුත් නැහැ. වාට මාස 3ක් 4ක් පැදලා වාට වාහනේ විකුණන්න තමයි වෙන්නේ. එහෙම විකුණුවත් වාට අඩුම හිතමුකෝ වාගේ ඩවුන් පේමන්ට් එකක් වාගේ අතර ආවේ නැත්තම්. ඉතින් වැඩක් නැහැ. ඒක තමයි චුට්ටක් කියන්නේ ෆිනෑන්ස් දාලා හිර වෙන්න හදන්න එපා කියලා. ලක්ෂ දෙකක් අතේ තියාගෙන ලක්ෂ 30 40 වාහන නම් ගන්න යන්න එපා. මේ ගොඩාක් වර්ධිනා මිනිස්සුන්ට මම කලින් කිව්වා වගේ 100 දිවි හානි කරගන්න තැනට පවා මනස විකෘති වෙනවා. ඉතින් ඒක තමයි චුට්ටක් මම ගැඹුරින් කතා කරන්නේ මේ ගැන. මෙහෙමයි. දැන් ඔයා වාහනයක් ගන්නවා නම් ෆිනෑන්ස් එක හිතමුකෝ ෆිනෑන්ස් කම්පැනි තියෙනවා. ලංකාවේ ගොඩාක් ෆිනෑන්ස් කම්පැනි තියෙනවා. බැංකු තියෙනවා. ඒ කියන්නේ ෆිනෑන්ස් ආයතන තියෙනවා. ඉතින් ගොඩක් තියෙන මේ වගේ දේවල්. මේ බැංකු වල ලෝන් එකක් දාලා ගන්න පුළුවන්. මේක ලෝන් එකක්. ඉතින් ඒ වගේ එහෙම තියෙනවා. ඔයා බලන්න අපේ රටේ තියෙන හොඳම ෆිනෑන්ස් කම්පැනි මොකද්ද? ගොඩක්
බහුතරයක් පාවිච්චි කරන ෆිනෑන්ස් එක මොකද්ද? එහෙම බහුතරයක් පාවිච්චි කරන අනිවාර්යෙන් මේ ෆිනෑන්ස් කම්පැනි හොඳින් ඉඳලා ඒගොල්ලන්ගේ සර්විස් එක හොඳින් ඉඳලා අපිට වාර්ෂික දෙයක් ගෙවා ගන්න බැයි නම් ඒගොල්ලෝ අපිට chance එකක් දෙනවා නම් ඒ වගේ කරුණු මතනේ ෆිනෑන්ස් එක හොඳ වෙන්නේ ගොඩක්. ඉතින් ඒකෙන් හින්දා ගොඩක් කට්ටියකින් අහලා ඔයා හොයාගන්න මොකද්ද අපේ රටේ තියෙන හොඳම ෆිනෑන්ස් කම්පැනි හෝ හොඳම බැංකු ලෝන් එක මොකද්ද? එහෙම මොකක් හරි එකක් ඔයා හොයාගන්න. මට රෙකමන්ඩ් කරන්න බෑ. ඒක සුට්ටක් ඔයාට තමයි හොයාගන්න වෙන්නේ. ඉතින් මේ දන්න ඒ වගේ ඔයා හොයාගත්තොත් ඒ ෆිනෑන්ස් එකක සල්ලි දාලා ඉන්න කෙනෙක් මේ සල්ලි කියන්නේ වාහනයක් අරගෙන ඒ සල්ලි ඒගොල්ලන්ගෙන් අරගෙන වාහනේ ෆිනෑන්ස් එක ගෙවාගෙන යන ඒ වගේ කෙනෙක්ගෙන් අහන්න කොහොමද මේ ෆිනෑන්ස් එකේ තත්ත්වය. ඉතින් ඔයාට කොහොමද මේ වාරික ගෙවා ගන්න බැරුණොත් ඒගොල්ලෝ ඔයාට සහනයක් දෙනවද? ඔයාගෙන් පස්සෙන් පන්නන්නේ නැද්ද? වාහනේ උස්සන් දෙන්නේ නැද්ද? ඉතින් ඒ වගේ චුට්ටක් කරුණු අපිට කතා කරලා ඒගොල්ලන්ත් එක්ක කතා කරලා අනේ මට ගෙවා ගන්න බෑ මට තව මාස දෙකක් දෙන්න මාසයක් දෙන්න කියලා චූටි සහන කාලයක් ඉල්ල ගන්න පුළුවන්ද කියලා එච්චරනම් ඉල්ලගන්න මම කියන්නේ උනත් පොඩි සහන කාලයක් ඉල්ල ගන්න පුළුවන්ද කියලා මේ චුට්ටක් ඒගොල්ලන්ගෙන් කතා කරලා දැනගන්න ඒ වගේ අර ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි වැඩ කරන්න පුළුවන් ෆිනෑන්ස් කම්පැනියක් හොයලා දැනගන්න. ඉතින් ඊළඟ කාරණාව තමයි ඔයා සාමාන්‍ය ලක්ෂයක් වගේ පඩියක් ගන්න කෙනෙක් නම් මෙහෙමයි. දැන් ඔයාලා ලක්ෂයක් වගේ පඩියක් ගන්න කෙනෙක් නම් ඔයා පෞල් ජීවිතයක් ගත කරන කෙනා ඔයාට වාහනයක් දැන් අවශ්‍යයි නම් ඔයාගේ වැඩ කටයුතු ඉදිරි වැඩ කටයුතු කරගන්න ඔයා ලක්ෂයක් වගේ පඩියක් අරගෙන ඔයාට ෆිනෑන්ස් ගෙවන්න වෙන්නේ 30000ක් අඩුම 40000ක් වාරිකයක් නම්. ඉතින් අර ඒවා දාන සල්ලිත් එක්ක ඔයා ගන්න වාහනේ වටිනාකම එක්ක ඔයාට එක්කමත් එක්ක බලද්දී ඔයාට මාසෙට ගෙවන්න ඉන්නේ සාමාන්‍යයෙන් පොලියත් එක්ක 30000ක් 40000ක් වගේ නම් ඉතින් ඒ වගේ වුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද ඉතුරු සල්ලි වලින් ඔයාට ඉතුරු වෙන ඉතුරු පඩියෙන් කියන්නේ පඩියේ ඉතුරු වෙන ගානෙන් ඔයාට ජීවත් වෙන්න පුළුවන්ද කියලා චුට්ටක් ඔයා ඒ වගේ ගැන ටිකක් කල්පනාවෙන් බලලා එහෙම වුණාට ප්‍රශ්නයක් නැහැ කියන වතේ තමයි මම නම් ඉන්නේ. සහ ඒ වගේ පඩියක් අරගෙන ඔයාට ඒ ගන්න වාහනේ 50% දා ගන්න පුළුවන් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ගොඩක් වෙලාවට අපේ ඔයාගේ වැඩේ සාර්ථක කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් YouTube එකේ වීඩියෝස් තියෙනවා. ඉතින් ගොඩක් වාහන ගැන තියෙනවා. ෆිනෑන්ස් කරන වාහන ගැන මම හිතන්නේ ගොඩක් එහෙම කරුණු තියෙනවා. ඒත් ගැඹුරටම ජීවිතයට අත්දැකීම් දෙන සහ ජීවිතයේ මේ වගේ කරුණු බෙදා ගන්න වීඩියෝස් ගොඩක් අඩුයි. ඉතින් මං හිතනවා ඔයාට මේ වීඩියෝ එකෙන් මම කිව්වට වැඩිය දෙයක් මම මේ කිව්වේ චූටි කරුණු කිහිපයක් විතරයි ඔයාට. ඔයාගේ හීනෙට වාහන හීනෙට. ඉතින් මීට වැඩිය දෙයක් ඔයා හිතන්න බලන්න මං කියන මේ කරුණුත් එක අරගෙන ඔයා පොඩ්ඩක් හිතන්න මං කොහොමද වාහනයක් ගන්නෙ මං මේක කරන්නේ කොහොමද මගේ වාහනේ හීනේ සැපෑ කරගන්නේ කොහොමද ඉර වෙන්නේ නැතුව ආශාවන් එනවා. අපි හදිස්සි වෙලා කරන කිසි දෙයක් අපිට හරියන්නේ නැහැ. මොකද අපි හදිස්සි වෙලා මේ සල්ලි තියාගෙන හදිස්සිය කරනවා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට සල්ලි දිනනකෝ ඔයාට කෝටියක් අතේ තියෙනවා නම් ඔයාට ලක්ෂ 50ට වාහනයක් ගන්න එක නැතිනේ ඉතුරු සල්ලි ටික ඔයාට තියෙනවනේ. එහෙමනේ මං කියන්නේ සල්ලිත් නැතුව හදිස්සි වෙලා වාහන ගන්න එපා. ගොඩක් අපේ ලංකාවේ අය එහෙම ඉන්නේ නැහැ. මොකද අපේ රටේ තත්ත්වය දැන් ඔයගොල්ලෝ හිතන රට යන තත්ත්වෙ විදිය එන්න චුට්ටක් අපේ රට බහින නිසා අපිට අපේ රටේ ජීවත් වෙන්න බෑ. මම අපේ රට ගැන වරදක් කියනවා නෙමෙයි. ඒ වුණත් මේ අපේ දැන් මේ වාහන හීනස බෑ කරගන්න අපි හැමදේම බලන්න එපානේ. අපි මේ වගේ රටේ තත්ත්වයක් තියා කියන ජීවිත ගොඩ ගහගෙන මිනිස්සුත් ඉන්නවා. ඒකෙන් හින්දා මම කියන්නේ අපි ඒගොල්ලන් කරන්නේ මොලෙන්. ඒගොල්ලන් වැඩ කරන්නේ අපි ඒගොල්ලන් ජීවිත ගොඩක් අඩුවෙන් ඒගොල්ලන් පඩි අරගෙන ගොඩක් ව්‍යාපාර කරන කෙනෙක් නම් පොඩි ලාභ අරගෙන ඒගොල්ලෝ ජීවිත සාර්ථක කරගත්ත මිනිස්සු ඉන්න ඒ කරන්නේ ඒගොල්ලන්ගේ මොලෙන්. හදිස්සි වෙන්නේ නැතුව හැමදේම තීරණය කරලා ඒගොල්ලන්ගේ මොකක් හරි ඇඩ්වයිස් අරගෙන කට්ටියකින් එහෙම තමයි ඒගොල්ලෝ ඉතින් කරන්නේ. ඉතින් හදිස්සියලා වාහන කර අරගෙන ජීවිතය අන්තිමට කණ්ඩත් නැහැ බොණ්ඩත් නැහැ පෞල් ජීවිතයක් ගත කරන්නත් බෑ. ඔයා බැඳලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාගේ ළමයිට කන්න දෙන්නෙක් නැහැ. ඒගොල්ලන්ගේ අධ්‍යාපනයෙන් විදන් කරන්න විදියක් නැහැ ඔයාට. ඒගොල්ලන්ගේ දැනුමක් ඒගොල්ලන්ට වැඩිපුර දැනුමක් ලබා දෙන්න ඕන අවස්ථාවක් නැහැ. සතුටු වෙන්න අවස්ථාවක් නැහැ. මොකද සල්ලි නැතේ ෆිනෑන්ස් ගෙවනවා තමයි ෆිනෑන්ස්. වාහනේ තියෙන ආසාව හින්දා. එතෙන්ට වැටෙන්නේ නැතුව ඉතින් මේ ගැන කරුණු ගොඩාක් හිතන්න. ඉතින් මේක වීඩියෝ එකක් කියලා මේක වීඩියෝ එකක් කියලා හිතන්න එපා. මේක YouTube වීඩියෝ එකක් කියලා මම මේ ඇඩ්වයිස් එකක් සහ මේ කියන්නේ මේ වගේ වත් එක්ක මේ කරුණු බෙදා ගන්න කරන වීඩියෝ එකක් විතරයි මේක මම දාන්නේ. මම ගොඩක් මේ වගේ වීඩියෝ කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. උනත් මට මේ දේ මම YouTube එකේ හෙව්වා ගොඩක් මේ වගේ වීඩියෝ කියන්නේ මේ ගැන කතා කරන අඩුයි. ෆිනෑන්ස් වාහනයක් ගන්න ඉතින් ගොඩක් මිනිස්සු දන්නේ නැති හින්දා ඉතින් ඒකේ හින්දා තමයි මම මේ වීඩියෝ එක ලොගන්න දාන්නේ. මේක වීඩියෝ එකක් කියලා විතරක් හිතන්න එපා. අවසාන වෙනකම් බලපු කට්ටියට ගොඩාක් thank you. මේ වීඩියෝ එක මම කිව්වේ චූටි කරුණු ටිකක්. ඉතින් මම කිව්වා 75ක් 150ක් 130 කතාව. අනික ඔයගොල්ලන් පඩියක් ගන්න විදිය. ඉතින් ඒ වගේ කරුණු ගැන තමයි මම කතා කරේ. ඔයගොල්ලන්ගේ තමයි මම දන්නේ නැහැ මේ වීඩියෝ එක කී දෙනෙක් බලයිද මේ වීඩියෝ එක බලලා ඔයාගේ ජීවිතේ මේ කී දෙනාගෙන් ඔයාගේ ගැන මම දන්නේ නැහැ. එනතු ඔයා ගැන මේ කරුණු අරගෙන ඔයාට තමයි හදාගන්න වෙන්නේ. මට මෙහෙම තමයි කරන්න වෙන්නේ එහෙනම් කියන එක.
ඉතින් ඒ විදිහට හදාගන්න ෂෙඩියුල් එකක් මොකක් හරි ෆිනන්ස් කරන කට්ටියත් එක්ක කතා කරන්න ඒගොල්ලන්ගේ ගන්න රිපෝට් එකක් මේ මම ගන්න වාහනේ මේක මට අතින් දාන්න පුළුවන් මෙච්චරයි මම ගෙවන්න ඕනේ කොහොමද මම එතකොට බලන්න ගෙවල ඉවරෙද්දුවා කොච්චර පොලියක් ගෙවලා තියනවද ඒවත් බලන්න මොකද ෆිනන්ස් වල ෆිනන්ස් එකෙන් ෆිනන්ස් එකට ඒවා වෙනස් වෙනවා ලක්ෂ 10 වාහනයක් ගන්න නම් ඔය අන්තිම ලක්ෂ 15ක් ගෙවලා වැඩිපුර ලක්ෂ 5ක් ගෙවලා අයියෝ ඔයාලා වැඩිපුර ලක්ෂ 5ක් ගෙවන්නේ ඉතින් ඒව ගැන චුට්ටක් හිතන්න අයියා අපි ඒගොල්ලන්ට හම්බ කරලා දෙන්න වැඩිපුර ලක්ෂ 5ක් ඉතින් ඒව ගැන චුට්ටක් කී විදියට සැලසුම් අරගෙන කලබල වෙන්නේ නැතුව වාහන තියෙනවා ලංකාවේ ඕන තරම් වාහන තියෙනවා හොඳ වාහන ඕන තරම් තියෙනවා ඔයාගේ හිතේ තියෙන වාහන වාඩ ඕන්ලාක් ලංකාවෙන් ගන්න බෑ මොකද ලංකාවේ ඉන්න කට්ටිය වාහන විකුණන්න ඕන්ලාක් කැමති බදාගෙන ඉන්න කැමති නෑ ඉතින් මේ තියෙන කට්ටියත් විකුණන්න ඕන්ලාක් කැමති මොකද ඒගොල්ලොත් කැමති ඊළඟ වාහනට යන්න ඉතින් හින්දා ඒගොල්ලෝ ටක් කරලා වාහන විකුණලා ඊළඟ වාහනට යනවා ඉතින් හින්දා වයින්ට බා ලංකාවේ ඕන තරම් වාහන තියෙනවා ඉතින් මේක වීඩියෝ එකක් කියලා නැත්තත් මම දැනුත් කියන්නේ මේක වීඩියෝ එකක් කියලා ඉතරක් හිතන්න එපා මේක මම වාගේ ජීවිතේට දුන්න පුංචි මේ කරුණක් කියලා හිතන්න ඉතින් මේ විනාඩි ගාන මාත් එක්ක හිටියට thank you ඉතින් මගේ YouTube channel එක subscribe කරලා මම මේක කරන්නේත් ඇත්තට ගොඩක් වාහන ගැන දැනගන්න ඉන්න ආසාවට මම කලින් වීඩියෝ කිහිපයක් කරා ඇත්තටම ඒගොල්ලෝ දාන කමෙන්ට්ස් එක බලද්දි ඒගොල්ලෝ ගොඩක් වාහන ගැන දන්නේ නැහැ ගොඩක් වාහන වල ආදරය කරන කට්ටිය ගොඩක් වාහන ගැන දැනගන්න ඉන්න ආසාවෙන් දැනගන්න ඉන්න කට්ටියට ගොඩක් මේ මන් දාන වීඩියෝස් මොකද වාහනයක රිපෙයාර් කරන්නේ කොහොමද ඇක්සිඩන්ට් එකක් වුණාම ඒගොල්ලෝ සමහර කට්ටිය වාහන ගිහලා ගෑරේජ් වලට හෝ වර්ක්ෂොප් වලට දානවා විතරයි ඒගොල්ලන් දන්නේ නැහැ කොහොමද මේක කරන්නේ මේක කරන්නේ කොහොමද මේක කරන්නේ ඉතින් ඒ වගේ ගොඩක් කරුණු දන්නේ නැති හින්දා ඉතින් මම ඒව උගලන්ට බලන්න දාන නිසා නික මොඩිෆයි කරපු වාහනයක තියෙන වටිනාකම ඉතින් ඒ වගේ දේවල් ගොඩක් දේවල් කතා කරනවා පාරේ වාහන නැවතුනොත් කොහොමද වාහනේ හදන් යන්නේ ඉතින් අපි කරන්නේ මොකද කෝල් එකක් ගන්නවා ගෑරේජ් එකට අයියෝ මගේ වාහනේ නැවතුනම අනේ මොකක් හරි කරන්න ඕක කියලා ඉතින් අන්තිමට ඉතින් උගලන්ට ඒ ගෑරේජ් එකේ කට්ටිය නිකන් ඉන්නත් ඕනේ මිහිතුම උගලන්ට පේ මොකක් හරි මුදලක් ගෙවන්නත් වෙනවා ඉතින් ඒව නැතුව මම මේ පොඩි කරුණු කියන්නේ සාමාන්‍ය බැටරි බැස්සම වාට කරන්න ඕන වාහනේ ටයර් එකේ ඇණයක් ගැලුණාම පාර යන ගමන් ඇණ 3ක් ගැලිලා රෝදේ යන්න බෑනේ ඉතින් වාට ගෑරේජ් එකට කතා කරන්න ඕනේ නැහැ මගේ ඇණ 3ක් ගැලුණා කියලා ඉතින් වාට පුළුවන් වාගේ වාහනේ මේ ඉතුරු ටයර් වලින් එක ඇණයක් හරි ගලවලා වාගේ ඉස්සරහට ඒ ගැලුණු ටයර් එකට ඒ ඇණේ හයි කරගෙන යන්නේ ඉතින් ඒ වගේ චූටි කරුණු මම දාන්නේ මහ ලොකු දේවල් නෙමෙයි වාට නැත්නම් මේ ඇණ 3ක් අරන් ඉන්නකෝ මේ ගෑරේජ් එකෙන් මුද්ද කතා කරන්නේ ඇණ 3ක් අරන් ඉන්නකෝ ඉතින් ඒව නැතුව මම කියන්නේ වාට පුළුවන් වාගේ වාහනේ ඉතුරු ටයර් 3ක් තියෙනවානේ ඉතුරු ටයර් තුනෙන් එක ඇණේ ගලවලා වාගේ මේ ගැලුණු ටයර් එක යන තුනට හයි කරන්නකෝ ඉතින් යන්න පුළුවන් නේ ගමන ඉතින් මේ වගේ පොඩි ට්‍රික්ස් දෙනවා මම වීඩියෝස් කරලා ගොඩක් කට්ටියව දන්නේ නැහැ මොකද අපි අර මේ පරිසරයත් එක්ක ඉන්නින්ද අපි ඒව දන්න නිසා තමයි ඉතින් කියන්නේ අපේ channel එක හොඳයි නම් අපේ වීඩියෝස් හොඳයි නම් අපිත් එක්ක subscribe කරන්න කරලා ඉතින් මේ වගේ ගොඩක් කරුණු දැනගන්න ඔයාලට අවස්ථාවක් තියෙනවා. ඉතින් මම උගන් යටින් comments කරන්න ඔයාලට තියෙන ප්‍රශ්න finance එකක් දාද්දි ඔයාලට තියෙන ප්‍රශ්න පොඩ්ඩක් යටින් comment කරන්න ඔයා කැමති නම් මම ඒ වලට ඔයාගේ ප්‍රශ්න වලට මට උත්තරයක් දෙන්න පුළුවන් නම් ඔයාගෙන් අහන ප්‍රශ්නේ මම මොකක් හරි finance company මගේ යාළුවෝ ඉන්නත් ඒගොල්ලන්ගෙන් හරි අහලා ඔයාට මට ඒ වලට solutions දෙන්න පුළුවන්. ඉතින් ඒකෙන් හින්දා මගේ මේ වීඩියෝ එකෙන් comments කරලා ඕන ප්‍රශ්නයක් අහන්න finance එකක් ගැන වාහනය ගැන මොකක් ඕන ප්‍රශ්න වාහන ගැන ඕන ප්‍රශ්නයක් අහන්න යටින් comments කරලා ඉතින් මම ඕන දෙකට උත්තරය දෙන්න කැමතියි. ඉතින් එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයේ හම් වෙන බලාපොරොත්තු වෙන්න මම අදට යනවා. වීඩියෝ හොඳයි නම් වීඩියෝ like කරන්න. එහෙනම් එසේ දිග රාජ්‍යයෙන් අද අපි සමු ගන්නවා. හැමෝටම thank you.